ඉන්ටර්චිට් දින YouTube channel එකෙන් කියන තවත් brand new hot episode එකක සම්බන්ධ වෙලා ඉන්න මගේ tech යාළුවෝ සියලු දෙනාම අදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් මම ඕගොල්ලන්ට කොහොමද welcome deal එකක් පහසුවෙන්ම unpaid දාගන්නේ, ඒ වගේම මේ welcome deal එකක් unpaid දාගද්දි cancel වෙන්න හේතු, ඒ වගේම payment කරද්දි cancel වෙන්න හේතු, ඒවා fix කරගන්නේ කොහොමද? ඒ වගේ ගොඩාක් වැදගත් වීඩියෝ එකක් තමයි මම ගෙනල්ලා තියෙන්නේ. වීඩියෝ එක බලලා ඕගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම වෙල්කම් ඩීල් එක අන්පේඩ් දාගන්න. ඒ වගේම අන්පේඩ් දාගෙන පේමන්ට් කරද්දී අපි මේකේ කරන්සි එක සහ කන්ට්‍රි එක චේන්ජ් කරනවා. එතකොට ඔයගොල්ලෝන්ට පුළුවන් තියෙන වටිනාකමට වඩා ගොඩක් අඩුවෙන්, කියන්නේ සාමාන්‍ය ආසන්න රුපියල් 50ක් 100ක් විතර අඩුවෙන් පේමන්ට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ආසන්න රුපියල් 350 තියෙන අයිටම් එකක් 280ට 250ට වගේ මේ ට්‍රික් සරහා ඔයගොල්ලොන්ට පුළුවනි ඒ අයිටම් එකක් අඩුවට පේමන්ට් කරගන්න. ඉතින් විශේෂයෙන්ම සඳහන් කරනවා වීඩියෝ එකට යන්න කලින් අපිව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් දෙන්න. ඒ වගේම අපි WhatsApp group පහක link description එකේ දෙනවා. ඒ link වලින් අපේ group එකකට සම්බන්ධ වෙන්න කියලාත් මම ඕගොල්ලන්ට ආරාධනා කරනවා. ඒ වගේම යාළුවනේ ඕගොල්ලන්ට ගැටලු මොන හරි තියෙනවා නම් වීඩියෝ එක සම්බන්ධව වීඩියෝ එකේ comment section එක open එකේ තියෙනවා. ඒ වගේම comment section එකට ඇවිල්ලා ඕගොල්ලන්ට comment කිරීමේ හැකියාවකුත් තියෙනවා. එහෙනම් යාළුවනේ අපි යමු කොහොමද මේ trick එක use කරන්න කියලා step by step ඉගෙන ගන්න. යාළුවනේ ඉතින් ඉස්සෙල්ලාම ඕගොල්ලන්ට කියන්න ඕනේ Wi-Fi නම් use කරන්නේ Wi-Fi router data clear කරන්න, එහෙම නැත්නම් reset කරලා ගන්න. ඒ වගේ option එකක් ඕගොල්ලන්ට use කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඕගොල්ලෝ use කරන්නේ mobile data නම් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝගේ phone එකේ network reset කරගන්න. එහෙම නැත්නම් ඕගොල්ලන්ට phone එක power off කරලා on කිරීමේ හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් airplane mode දාලා නැවතත් on කරලා ඒ මම කියන step ටිකට enter වෙන්න. ඉතින් මේ සඳහා මම recommend කරන්නේ මෙන්න මේ DuckDuckGo කියන site එකේ ඉතින් තාරාවක් ඉන්නේ. මෙන්න මේ DuckDuckGo කියන app එක ඕගොල්ලන්ට මේ website එක ඕගොල්ලෝ use කරනවා නම් මේ browser එක use කරනවා නම් ඕගොල්ලන්ට ගොඩක් ලේසි. මොකද මේකේ තියෙන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් file log එකක්. මේක click කරලා ඕගොල්ලන්ට පහසුවෙන්ම ඕගොල්ලෝගේ cache සහ data clear කර ගැනීමේ හැකියාවක් දෙනවා. ඒ වගේම ඕගොල්ලෝ Chrome browser එක, UC browser එක, එහෙම නැත්නම් Firefox එක වගේ use කරනවා නම් ඕගොල්ලෝ මෙන්න මේ apps වල එහෙම නැත්නම් මෙන්න මේ web browsers වල data clear කරගන්න එක අත්‍යවශ්‍යයි. ඉතින් මම මෙතන මේ DuckDuckGo කියන web browser එකේ data clear කරගෙන තියෙන්නේ. ඉතින් මම මෙතන AliExpress කියලා search කරගන්නවා. ඒ වගේම විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ යාළුවනේ ඕගොල්ලෝනේ මේ සඳහා Google account එක, original Google account එකක් use කරනවා. ඒ කියන්නේ ඕගොල්ලෝගේ personal details ගොඩක් තියෙනවා නම්, ඕගොල්ලෝගේ cards වල සල්ලි ගොඩක් තියෙනවා නම්, ඒ වගේම ඕගොල්ලෝ privacy එක ගැන ගොඩක් හිතන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම Google account එකක් use කරන්න. එහෙම නැත්නම් normal order එකක් දාලා ආතල් එකේ chill එකේ ඉන්න කෙනෙක් නම් Temmail එකක් use කරන්න. ඒක ඕගොල්ලෝගේ choice එක. මම නම් recommend කරන්නේ ඕගොල්ලෝ Google account එකක් use කරනවා නම් ගොඩක් හොඳයි කියලා. එහෙම නැත්නම් කෙනෙක්ට Google account හදන්න බෑ, number verify කරන්න එනවා. ඒ වගේ විකාර ගොඩක් වෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් වෙන device එකක් ඒ සඳහා use කරන්න. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් එහෙම number එක ඉල්ලනවා නම් එකපාරක් number එක දීලා Google account එක create කරන්න. ඊට පස්සේ ගොඩ වෙලාවක් යනකම් ඕගොල්ලෝගෙන් ආයෙ number එකක් ඉල්ලන්නේ නැහැ Google account එක create කරද්දී. ඉතින් මෙතනදී ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් sign in register කියලා option එකක් තියෙනවා. මෙන්න මෙතන මේ register කියන option එකට යන්න ඕනේ. දැන් සාමාන්‍යයෙන් ඉස්සර වගේ normal Google account එකක් කරා ගිහිල්ලා අපිට orders දැමීමේ හැකියාවක් නැහැ. අපිට මේකට යන්න අනිවාර්යයෙන්ම number සහ email verify කරන්න ඕනේ. ඒ වගේම 3-in-1 offer එක use කරනවා නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ 3-in-1 offer එක යටතේ number සහ email verify කරලා app එක හරහා තමයි ගිහිල්ලා order දාන්න ඕනේ. එතකොට cancel වෙන දින සම්භාවිතාව 50% දක්වා අඩු කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙතන create new Gmail account කියලා type කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් යාළුවනේ මේ ස්ටෙප් ටික මම කරන විදිහටම කරන්න. ඉතින් මේ ස්ටෙප් වලින් පිට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් අලුත් ට්‍රික් එකක් හොයාගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ ටිප් එකම ගොඩක් හොඳ විදිහට ගොඩ කාලයක් යනකම් යූස් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතන මම my personal use කියන එක දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන first name and last name select කරන්න වෙනවා. ඉතින් මම මෙතන first name විදිහට අතට ඇඟිලි වලට අහුවෙන key ටිකක් දීලා ඉවරලා next කරගන්නවා. ඒ වගේම මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් month එක, birthday එකේ date එක සහ year එක මම select කරගන්නවා. ඒ වගේම gender එක select කරගන්නවා. next කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මතක ඉන්න Google account එක සඳහා address එකක් මෙතන ඔයගොල්ලෝ type කරගන්න ඕනේ. හරි, මම මෙතන Google account එකක් විදිහට type කරගන්නවා laptop.xx.0 කියලා. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට මතක ඉන්න එකක් දෙන්න ගැටලුවක් නැහැ. ඉතින් මම මෙතන මගේ password එක විදිහට මගේ password එක type කරගන්න, strong password එක අනිවාර්යයෙන්ම type කරගන්න. ඉතින් මම මෙතන නැවතත් ඒ password එක type කරගෙන මේක next කරනවා. next කරන් පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ එකක් ආවොත් එහෙම මෙතන කියන්නේ recovery email address එකක්. මේවා skip කරන්න. ඒ වගේම මෙතන එතකොට ඔයගොල්ලෝගේ හදාගත්ත Google account එක පෙන්නනවා. ඒකත් next කරන්න. ඊට පස්සේ මෙතන I agree කියන එක දෙන්න. දුන්නා පස්සේ අපි Google account එක මේ වෙද්දි create වෙලා ඉවරයි. ඊට පස්සේ අපිට ගන්න තියෙන අපි කලින් select කරගත්ත tab එකට යන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ mobile එකකින් කරනවා නම් mobile එකකින් කරද්දිත් මෙන්න මේ ටිකම තමයි තියෙන්නේ. වෙනසකට තියෙන්නේ මේ desktop site එක වෙනස් වෙනවා mobile site එක වෙන විදිහට. ඉතින් ඔයගොල්ලෝ මෙතන ඊට පස්සේ මෙන්න ඔයගොල්ලෝගේ Google account type කරගන්න පස්සේ මෙතන password එක type කරගන්න ඕනේ. අතන type කරපු password එක නෙමෙයි මෙතන type කරන්න ඕනේ. නමුත් එකම password එක වෙන තරමට ගොඩක් හොඳයි. ඊට පස්සේ මේකෙත් මම create an account කියන එක select කරගන්නවා. ඊට පස්සේ මෙතන එනවා buy එකක් verify කරන්න. ඒක slide එකට skip කරලා මම මේක verify කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝගේ Google account එකට මේ වෙද්දි code එකක් ඇවිල්ලා තියෙයි AliExpress එකෙන්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් page එක refresh කරන් පස්සේ මෙතන AliExpress එකෙන් verification code එකක් ඇවිල්ලා තියෙනවා 24/75. ඉතින් මේ 24/75
75 කියන කෝඩ් එක ඔයගොල්ලෝ මෙතන ටයිප් කරගෙන මේ verify email කියන එක ක්ලික් කරගන්න ඕනි. ඉතින් මේ ස්ටෙප් එක ටිකක් වදයක් වගේ ටිකක් දිග වැඩි වුණාට මේ ක්‍රමයේ 100%ක් සාර්ථකයි. මේ හරහා ඕඩර් එකක් කැන්සල් නේ ගොඩම කලාතුරකින්. ගොඩාක් අඩුවෙන් තමයි ඕඩර් එකක් කැන්සල් වෙන්නේ. ඉතින් පහසුවෙන්ම මෙන්න මේ ට්‍රික් එක හරහා ඔයගොල්ලොන්ට දවසට 2-3ක් ඕඩර්ස් දමා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම කොහොමද කියන්නේ අවසානයේ කියන්නම් කොහොමද ඇඩ්‍රස් චේන්ජ් කරගන්නේ, කොහොමද කාඩ් එක චේන්ජ් කරගන්නේ, කොහොමද මේ ඕඩර් එක ෆේල් වෙන්න නොවි පහසුවෙන්ම අන්පේඩ් දාගන්න කියලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඉතින් මම නැවතත් අලුත් ටැබ් එකක් ගත්තා. ඒ අලුත් ටැබ් එකේ නැවතත් මම AliExpress කියලා සර්ච් කරගන්නවා. ඉතින් මෙහෙම විදිහට AliExpress කියලා සර්ච් කරනකොට කලින් ස්ටෙප් ටිකම මම නැවත සිද්ධ කරනවා. AliExpress එකට යනවා. account කියන තැනට ගිහිල්ලා මම මෙතනින් sign වෙනවා. එහෙම නැත්නම් ඔයගොල්ලෝ පුළුවන් මෙතනින් sign out කියන එක දෙන්න. මෙතනින් ආපහු ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් අර විදිහටම මේ ස්ටෙප් ටික කරන්න. ඉතින් මම මෙතනින් sign out වුණානි. sign out වුණාන් පස්සේ නැවතත් මට පෙන්නන්නේ මෙන්න මේ sign in register කියන option එක. මම මෙතනදී ඉස්සලා register කියන option එක click කරගත්තේ. දැන් මෙතන මම sign in කියන option එක click කරගත්තේ. ඊට පස්සේ මෙතන මම නැවත අර අපි හදාගත්ත Google account එක type කරගෙන @gmail.com කියන එක select කරගන්න. ඊට පස්සේ මේක continue කරනවා. continue කරාන් පස්සේ ඔයගොල්ලෝ එනවා password එක type කරන්න. ඉතින් මම නැවතත් මෙතන මගේ password එක type කරගන්නවා. type හරි මේක ක්ලික් කරගත්තාන් පස්සේ account info කියලා අලුත් tab එකක් කරා තමයි මේක refresh වෙන්නේ. ඉතින් මෙන්න මෙතනදී අපි අපේ number එක verify කරගන්න ඕනේ. ඉතින් මෙතනදී අපි country code එක විදිහට සාමාන්‍යයෙන් LK කියන එක තමයි select කරගන්න ඕනේ. කියන්නේ ධන 94 කියන එක. ඊට පස්සේ මෙතෙන්ට පුළුවන් ඕගොල්ලොන්ගේ number එකක් select කරගන්න. හරි මම මෙතන මගේ mobile number එකක් select කරා. ඊට පස්සේ මම මේක get code කියන එක click කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒ දුන්න number එකට AliExpress එකේ verification code එකක් එනවා. ඉතින් අන්න එන verification code එක ඔයගොල්ලෝ මෙතන type කරගන්න ඕනේ. ඉතින් මගේ number එකට verification code එකක් ආවා. ඉතින් සමහර දෙනෙක්ට ගැටලුවක් එනවා මෙන්න මේ verification code එකේ number එකට එන්නේ නැහැ නේ. මෙතන send code කියලා message එක වැටෙනකොට කොළ පාටින් ඒගොල්ලොන්ට verification code එක එන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඔයගොල්ලොන්ගේ number එක මේ වෙද්දි limit වෙලා තියෙනවා. එතකොට ඔයගොල්ලොන්ට කරන්න තියෙන්නේ මේ number එක හැර වෙන number එකක් මෙතන type කරගෙන ඒකට code එක send කරගන්න. ඉතින් මම code එක send කරගෙන verify කරගත්තා. හරි දැන් මේ වෙද්දි මගේ AliExpress account එක verified account එකක් බවට convert වෙලා තියෙනවා. එතකොට අපි මේ account එකට මේ වෙද්දි sign in වෙලා නැහැ. ඊට පස්සේ අපි නැවත මේ sign in කියන button එක click කරගන්න ඕනේ. එතකොට හරි විදිහට යනවා නම් අපි අපේ email password 3 පාරක් ගහනවා මෙතන. ඉතින් මම නැවත මගේ email එක මෙතන type කරගෙන continue දුන්නා. continue දුන්නාම මෙතන password එක ගහන්න. ඉතින් මම මෙතන මගේ password එක type කරගන්නවා. ඊට පස්සේ ආයෙ නැවත sign in කියන option එක click කරගන්නවා. එහෙනම් ක්ලික් කරාම පස්සේ යාළුවනේ ඕගොල්ලෝ හරියටම 100%ක් සාර්ථකව ඕගොල්ලොන්ගේ AliExpress account එකට link වෙලා තියෙන්නේ Google account එක කරා. ඉතින් මෙන්න මේ Google account එක කරා link වෙන එකේ තියෙන වාසිය තමයි ඕගොල්ලොන්ගේ private details කීයටවත් පිට කෙනෙක්ට ගැනීමේ හැකියාවක් නැහැ ඕගොල්ලොන්ට හැරනහම. නමුත් ටෙප් mail එකක් use කරන එකේ තියෙන වාසිය තමයි ඕගොල්ලොන්ගේ privacy details ඕන කෙනෙක්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ටෙප් mail එකක් අපිට domain එකක් කරා create කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එහෙම create කරන්න පුළුවන් නම් ඒ වගේ emails අපිට පුළුවන් internet එකට මුදා හරින්න. එතකොට email සරහා අපේ email සරහා අපිට පුළුවන් වෙන අයගේ තොරතුරු ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ හින්දා පොඩි risk එකක් තියෙනවා. ඒ හින්දායි මම කියන්නේ ටෙප් mail use කරන්න එපා කියලා. ඉතින් මම මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම මෙතන මගේ මේකක් select කරන් තියෙනවා. මේ bonsai tree එකක් welcome deal වලට තියෙන. ඉතින් මම මේ link එක මෙතන copy කරගෙන මේක paste කරගන්නවා. paste කරන් පස්සේ මම යනවා ඒ bonsai tree එකට අදාළ site එකට. ඉතින් මෙන්න මේ bonsai tree එක 322ක් වෙනවා. ඉතින් මම මේක යාළුවනේ cart එකට දාගන්නවා. මේක කාට් එකට දාගත්තාම පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම කාට් එකට ගිහිල්ලා පෙන්නන්නම්. කාට් එකට ගිහපුවාම යාළුවනේ සාමාන්‍ය මෙවට shipping cost එකක් add වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් රුපියල් 645ක් ගෙවන්න ඕනේ. ඉතින් 645ක් ගෙවන එක ඇත්තටම පාඩුයිනේ. ඒ හින්දා මම මෙතන මීට වැඩිය ගණන් වැඩි item එකක්. මොකද මේගොල්ලෝ කියලා තියෙනවා ඩොලර් 10ට වඩා වැඩි වෙද්දි free shipping දෙනවා කියලා. එතකොට අපිට කරන්න තියෙන්නේ ඩොලර් 10ට වඩා වැඩි items කීපයක් මෙතෙන්ට select කරගන්න. ඉතින් මම මෙතනින් ගිහිල්ලා ඩොලර් 10ක විතර වටින item එකක් කාට් එකට select කරගන්නවා. අපි බලමු ඩොලර් 10ට වැඩි කාට් එකට හරි මම ඩොලර් 10ට වඩා වැඩි items කීපයක්ම කාට් එකට ඔයගොල්ලෝ ගන්න පුළුවන්. මෙතන save වෙලා දෙනවා $0.999ක් කියලා. ඉතින් මෙන්න මේ වගේ දාපුවාම අපිට මේ item එක free shipping add කරගැනීමේ හැකියාවක් තියෙනවා. කියන්නේ මේ item එකට shipping cost එකක් තිබ්බා. නමුත් $10ට වඩා වැඩියෙන් items අපි කාට් එකට add කරගත්ත හින්දා මෙතන shipping cost එක වැඩි වෙලා තියෙනවා. ඒ වගේම විශේෂම සඳහන් කරන්න ඕනේ යාළුවනේ එකම item ඒ කියන්නේ මේ bonsai ගහක් නම් ඕගොල්ලෝ unpaid දාගන්න යන්නේ bonsai ගස්ම කාට් එකට add කරගෙන free shipping කරගන්න එපා. මොකද සමහර විට මෙන්න මේ bonsai ගහට අදාළ ඔය select කරගත්ත අනිත් items තුනත් ඒ shop එකේම වෙන්න පුළුවන්. එතකොට මේ items තුනම වැටෙන්නේ එකම shop එකෙන්. එතකොට ඕගොල්ලොන්ට නැවත මේ 0.99ක් විතර පේ කරන්න බෑ. සම්පූර්ණම ගාන පේ කරන්න වෙනවා. ඒ කියන්නේ items තුනටම ගාන පේ කරන්න වෙනවා. ඒ හින්දා වෙනස් shop එකකින් ඒ කියන්නේ
ඔයලා බයි කරන්න බලාපොරොත්තු වෙන අයිටම් එකට අදාළ ෂොප් එක නොවන වෙන ෂොප් එකකින් තමයි අයිටම්ස් එක කාර්ට් එකට ඇඩ් කරගෙන ෆ්‍රී ෂිපින් වලට හදා ගන්න ඕනේ. ඊට පස්සේ අපිට ගන්න දෙන්නේ මෙතන මේ චෙක් අවුට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ චෙක් අවුට් කියන ඔප්ෂන් එක ක්ලික් කරගන්න ඕනේ. ක්ලික් කරගත්තාන් පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඇඩ්‍රස් ඩීටේල්ස් ටික සිලෙක්ට් කරන්න. ඔයගොල්ලෝ මෙතනදී ඔයගොල්ලෝගේ ඇඩ්‍රස් ඩීටේල්ස් ටික හරියට ටයිප් කරගන්න ඕනේ. ඉතින් මෙතනදී contact name එක, mobile number එක, address එක, province, city එක වගේම ship code එක තියෙනවා මෙතන ටයිප් කරගන්න. ඒගොල්ලෝ එතකොට මෙතනදී යාළුවනේ ඔයගොල්ලෝගේ orders නිතරම cancel වෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් contact name එක, mobile number එක, address එක වෙනස් කරන්න. ඒ කියන්නේ මෙන්න මේ ටික මම කියන ටික. ඒ කියන්නේ contact name එක ඔයගොල්ලන්ට වැරදි. ඒ කියන්නේ ඔයාගේ නම දිනුෂ දිල්ෂන් නම් ඔයාලට පුළුවන් දිනුෂ ලක්ෂන් කියලා ටයිප් කරන්න. ඔයගොල්ලෝගේ mobile number එක වැරදියට මෙතන ටයිප් කරන්න පුළුවන්. ඒ වගේම address එකත් මෙතන වැරදියට ටයිප් කරන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝගේ province එක, district එක සහ ship code එක සහ country එක මෙන්න මේ details හතර හරියට දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට item එක unpaid දාගෙන ඔයගොල්ලන්ට එනවා එතකොට edit address කියලා option එක. ඒ කියන්නේ unpaid ගියපු item එකේ information වලට ගියපුවම එන edit address කියලා option එක. අන්න edit address කියන තැනට ගියන් පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ contact name එක හරිය විදිහට දෙන්න, mobile number එක දෙන්න. ඒ වගේම address එක නැවත ඔයගොල්ලන්ට පුළුවන් edit කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ගොඩක් හොඳ feature එකක් AliExpress එකේ අලුත් update එකෙන් ලැබුණා. ඉතින් අන්න ඒ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ address ටික edit කරගෙන payment එක කරලා payment successful කරගන්න. ඉතින් මම මෙතනදී මගේ address details ටික address details ටික මෙතන type කරගන්නවා. address details ටික confirm වුණාන් පස්සේ යාළුවනේ ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් අලුත් tab එකක් ගන්න AliExpress. මම ඕගොල්ලන්ට කිව්වේ කලින් අපි දැන් මෙතන ඇති තරම් AliExpress tab තියෙනවානේ. ඉතින් මම මෙතන තියෙන එක AliExpress tab එකකට යනවා. මේ tab එකට ගිහිල්ලා මම මෙතනදී මගේ city එක මගේ country එක විදිහට මම මෙතන select කරගන්නවා කොරියා කියන එක. ඉතින් මම මෙතන කොරියා කියන එක select කරගෙන මේක මම save දෙනවා. කොරියා කියන එක select කරගෙන කොරියා කියන country එක select කරගෙන මම මේක save දෙනවා. save දුන්නාන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් language එක ඔක්කොම වෙනස් වෙලා දෙනවා. ඊට පස්සේ මම එනවා මෙතෙන්ට නැවත. මෙතෙන්ට ආවන් පස්සේ මේ details මොකුත් වෙනස් වෙලා නැහැ. ඉතින් මම මෙතනදී place order කියන click කරගන්නවා. place order කියන click කරන් පස්සේ ආරෙන ඔයගොල්ලන්ට මෙතන card details add කරන්න. ඉතින් මෙතන මම tick එකක් දාගන්නවා card details ටික add කරන්න කියලා. ඉතින් ඊට පස්සේ මෙතන යාළුවනේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ fake card එකක් මෙතනට add කරගන්න. ඉතින් මම මෙතන මම නැවත search කරගන්නවා fake cards generator කියලා. fake card generator කියලා search කරගත්තාන් පස්සේ මෙන්න මේ site එක හරහාම යන්න. ඉතින් මේකේ තියෙන fake cards ගොඩක් හොඳයි. ඉතින් මෙන්න මේ fake credit card generator කියන මෙන්න මේ site එකට යන්න ඕනේ ඔයගොල්ලෝ. මේ site එකට ගිහිල්ලා මෙතනින් ඔයගොල්ලෝ generate card number කියන එක select කරන්න ඕනේ. ඊට පස්සේ මම මේක copy කරගන්නවා. ඊට පස්සේ ඒ copy කරගත්ත එක මෙතෙන්ට ඇවිල්ලා paste කරගන්නවා. ඒ වගේම මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 2024 12 වෙනි මාසේ තමයි මේක expire වෙන්නේ. ඒතකොට month එක විදිහට මම මෙතන 12 select කරගන්නවා. ඊයේ එක විදිහට 2024 select කරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙනවා CVV එක. CVV එක කියන්නේ මෙන්න මේ 836 කියන එක. ඉතින් මම මේ 836 කියන එකත් මෙතන select කරගන්නවා. ඉතින් ඕගොල්ලන්ට items unpaid දාන්න ඕන. ඉතින් මෙන්න මේ card එකම ඕගොල්ලන්ට fake card එක විදිහට හැමදාම permanentම use කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙතන මෙන්න මේ tab එක click කරගන්නවා. මේ click කරගත්තාන් පස්සේ details ටික save වෙනවා. save වුණාන් පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන මෙන්න මේක place order කියන එක click කරගන්න. ඉතින් Korean language එකෙන් තියෙන ඕගොල්ලන්ට අවශ්‍ය නම් තේරෙන්නේ නැත්නම් Korean language එක English language වලට හරව ගන්න පුළුවන්. ඊට පස්සේ අපි place order දුන්නාන් පස්සේ page එක නැවත refresh වෙලා load වෙනවා. load වුණාන් පස්සේ මේ card එකේ issue එකක් කියලා ඔයගොල්ලන්ට එනවා. මෙන්න මේ වගේ error එකක්. ඉතින් තේරෙන්නේ නැහැ. මොකද Korean ඉගෙන ගන්නේ නැහැනේ. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ රතු පාට තියෙන මේ button එක click කරගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ AliExpress කියන එක නැවත AliExpress එකේ logo එක click කරගෙන ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ country එක නැවත ශ්‍රී ලංකාව වලට හරව ගන්න. දැන් නම් අපි address එක ශ්‍රී ලංකාවට දාලා දෙන හින්දා මේ ශ්‍රී ලංකාව වලට හැර තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් නැවත ඔයගොල්ලෝගේ country එක මෙතන ශ්‍රී ලංකාව වලට හැරලා තියෙන language එක English වලට දාගන්න. ඒ වගේම USD වලට දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට USD වලට දාගන්න මම ඔයගොල්ලන්ට ඊළඟට කියන්නම් කොහොමද මේ ගාණ අඩුවෙන් pay කරගන්නේ කියලා. ඊට පස්සේ මේක ඔයගොල්ලන්ට පුළුවන් save දෙන්න. මේක save දුන්නාන් පස්සේ නැවත page එක load වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් USD dollars වලින් තියෙනවා. ඉතින් මම මෙතන යනවා මගේ unpaid order එක බලන්න පොඩ්ඩක්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් awaiting payment කියලා තියෙනවා. $0.99ක් තමයි pay කරන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ එතකොට අපි මෙතන මේ edit address කියලා තියෙන මේ හරහා ගිහලා අපිට පුළුවන් address එක edit කරගැනීමේ හැකියාවක් තියෙනවා. නමුත් අපි දැන් මේක අඩු මුදලෙන් pay කරන්න හදන්නේ. එතකොට ඔයගොල්ලෝ මෙතනදී CHF වලට හරව ගන්න ඕනේ. ඒ කියන්නේ ස්විස්ලන්ඩ් වලට ඕගොල්ලෝගේ country එක change කරන්න ඕනේ. එතකොට CHF Swiss francs වලට ඕගොල්ලෝගේ currency එක change වෙනවා. ඊට පස්සේ මෙතන මේ save කියන එක දෙන්න. දීලි වෙරලා page එක නැවත reload වෙනවා. reload නම් පස්සේ ඕගොල්ලෝ dollars වලින්මයි පෙන්නන්නේ. හැබැයි මේක pay කියන option එක ඕගොල්ලන්ට click කරගන්න පුළුවන්. මේ click කරගත්තාන් පස්සේ මෙතන tick එකක් දාගන්න. tick එකක් දාගත්තාන් පස්සේ ඕගොල්ලන්ට පුළුවන් CHF 0.86කට තමයි මේක pay කරන්න කියන්නේ.
ඉතින් CHF 0.86 කියන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ කලින් පේ කරන්න තිබෙ රුපියල් 330 ගාණක් හරි 40 ගාණක් කරනම් ඊට වඩා ටිකක් අඩුවෙන් මේ CHF වලට කරන්සි එක මාරු කරලා ඕගොල්ලන්ට පුළුවනි ඕඩර් එකට ඇත්ත කාඩ් ඩීටේල්ස් ටික දීලා ඉවරලා පේමන්ට් එක කරගන්න. ඉතින් කිසිම ගැටලුවක් එන්නේ නැහැ. කැන්සල් වෙන්න තියෙන සම්භාවිතතාව ගොඩාක් අඩුයි. මෙන්න මේ විදිහේ ස්ටෙප් ටික කම්ප්ලීට් කරලා යනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ටෙම්ප් මේල් එකක් යූස් කරන්න. එහෙම නැත්නම් ඔරිජිනල් Google account එකක් යූස් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් රෙකමන්ඩ් කරන්නේ Google account එකක් යූස් කරන එක. එහෙම නැත්නම් orders දාලා තියෙන පරණ Google account එකක් ඕගොල්ලන්ට මේ සඳහා යූස් කරන්නත් පුළුවන්. ඉතින් මේ ටික තමයි ඕගොල්ලන්ට මට සරලව කියලා දෙන්න ඕනුනේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම අපිව like කරන්න, අපිට comment කරන්න, අපිව subscribe කරන්න. එහෙනම් මේ වගේ අලුත් තාක්ෂණික වීඩියෝ එකකින් නැවතත් දවසක හමුවෙමු. එතකම් මගේ ටෙක් චැනල් සිල දෙනාට සුබම සුබ දවසක්.